අවුරුදු 68ක් එක දිගට ඉක්කාවකින් පීඩා විඳින්න උනොත් ඒක මොන වගේ අත්දැකීමක් වේද? 1922 වර්ෂයේදී චාල්ස් ඔස්බෝන් කියන ඇමරිකානු ජාතිකයාගේ ඇඟට රාක්කල් 350ක් පර ඌරෙක් වැටෙනවා. මේ සිදුවීමත් එක්ක චාල්ස් ඔස්බෝන්ගේ මොළයට සිද්ධ වෙන යම් හානියක් නිසා නොනවතින ඉක්කාවක් හටගන්නවා. මේ ඉක්කාව වසර 68ක් ගිහිල්ලා හොඳ වෙන්නේ නැහැ. මේකේ අවසාන ප්‍රතිඵලය වෙන්නේ 1990 වර්ෂයේදී චාල්ස් ඔස්බෝන් වැඩිම කාලයක් ඉක්ක ගහපු පුද්ගලයාට හිමි ගිනස් ලෝක වාර්තාවට උරුමකම් කීම. ඇස්ටිමේට් කරලා තියෙන විදිහට මේ කාලය ඇතුළතදී චාල්ස් ඔස්බෝන් මිලියන 430 වතාවක්වත් ඉක්ක ගහලා තියෙනවා.